ඔයාලට කොහොමද? ඔයාලා හොඳින් ඇති කියලා හිතනවා. අපේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් ඔයාලා පිළිගන්නවා. ඉතින් YouTube channel එකක් පටන් අරගෙන කරන පළවෙනි වීඩියෝ එක අද. ඉතින් අපි දෙන්න හිතුවා ඉස්සෙල්ලම චැලෙන්ජ් එකක් කරන්න මේ රාමෙන් වලින්. මේ 250 රාමෙන් දෙකක්. ඉතින් අපි දැන් මේක හදාගෙන එන්න. ඔන්න අපි රාමෙන් දෙක මේ විදිහට හදාගෙන ආවා. මෙයාගේ එක මෙයා හැදුවා, මගේ එක මං හැදුවා. මේක කාලා ඉතුරු දැන් විනාඩි 5යි දෙන්නේ. විනාඩි 5 ඇතුළත කාලා ඉවර වෙලා පරදින කෙනා කන්න ඕන මෙන්න මේ කොච්චි දෙක. මේ කොච්චි දෙකම කන්න ඕන. ඊට පස්සේ අපිට දැන් වෙලාව බලන්න ඉතින් ෆෝන් එකක් නම් මෙයාට නෑ. මේ ඔරලෝසුවෙන් දැන් වෙලාව බලන්න. දැන් හරියටම 4යි වෙලාව. 4යි. 4යි. 4යි 5 විනාඩි 5යිනේ. විනාඩි 5 වතුර බොන්නත් බෑ. වතුර බොන්න බෑ. කාලි ඉවරලා ටික වෙලාවකින් තමයි වතුර බොන්න ඕන. ඔන්න එහෙනම් අපි දැන් කන්න හදන්නේ. 1 2 3. නෑ මේවා මං කන විදිය කන්න. කන විදියට. බබා ඉන්න ඔය එහා පැත්තේ. මේක අමාරුයි ගෑරුප්පු නැති හින්දා හැන්දෙන් කන්න තියෙන හින්දා. ලොකුවට සැරක් නැහැනේ. මං නම් කනවා මට කොච්චි කරල්ද කන්න බැරි හින්දා. කන විදිය කන්න. කොට ගියා. ඒක ටිකක් සැරයි ඒ වුණාට. සැර වුණාට වතුර බොන්න බෑ. කොච්චි නම් කන්න බෑ මේ කෑවට. ආ ඇති මට. ඇති. ආ. අන්න ඔන්න අන්න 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 අයියා. චුට්ටක් ඉන්න. විනාඩි 5 ඇතුළත විනාඩි 5ත් වෙන්න කලින් ඔන්න මං කාලා ඉවරයි. වතුර බොන්න බෑ. වතුර බොන්න බෑ මේ මගේ එක එච්චරයි. එයාගේ එක එච්චරයි. එයාගේ ටිකක් ඉතුරු. මාර විදියට දැවිලා කට වටේ දැවිලා එයාට කඳුළුත් ඇවිල්ලා. ඒක මාරම සැරයි වුණාට නේ. වතුර බොන්න බෑ දැන්. කම නෑ චුට්ටක් වතුර ටිකක් බොන්න දෙමු පවුනේ. චුට්ටක් බොමු ඈ. චුට්ටයි චුට්ටයි ඇති ඇති. දැන් ඉතින් මං දින හින්දා මට වතුර බොන්න පුළුවන්. දැන් ඔන්න එයාට මෙච්චර සැර රාමෙන් එකක් කාලා කොච්චි කරල් දෙකකුත් කන්න තියෙනවා. ඔන්න දැන් එහෙනම් බලන් ඉන්න මෙයා කොච්චි කරලා කන හැටි. කම නෑ එකක් කන්න දෙමුනේ පවුනේ. දැන් මේක සැර වැඩිනේ. ඒක කොහොම වගේ. ඇත්තට මේක මාර සැරයි එක. මම නම් කෑවා. කොච්චි කරලා කන්න බැරි හින්දාම කෑවා. මාරම සැරයි. කොහොම මගේ ඒ එහෙන් බබා සෙරෙප්පු හොයනවා. සෙරෙප්පු දෙකක් හොයනවා. ඔන්න දැන් මෙයා කොච්චි කරලා යන්න කන්න හදන්නේ. දැන් කන්න ඕන ඉතින්. ගිලින්න බෑනේ විකමුනේ. චුට්ටක් විකලා ගිලින්න දැන් ඔන්න කොච්චි කරලා මේ දැන් කඩපු කොච්චි කරලක් හොඳේ. ඒක මාරම සැරයි.. මට වැඩි ටිකක් වැඩිපුර මෙයා ඉතුරු කරලා තියෙන. එච්චර පොඩි එකක් කන්න බෑ. සල්ලි දෙන්න තියෙන 251ක් ගෙනාවා. විනාඩි 5 යන්නත් කලින් කෑවා. දැන් ඉතින් බලමු මෙයා කොච්චර කාලා කන හැටි. දැන් වෙලාව දුන්නත් ඇති වගේ. දැන් වෙලාව ඇති කන්න ඕක. ඔන්න දැන් මෙයා කොච්චර කාලා කන හොඳට බලන්න. සම්පූර්ණයෙන්ම කොච්චර කාලා කන්න ඕන. අන්න කොච්චි කාලා කෑවා. චුට්ටකින් වතුර බොන්නත් ඕන. හරි ඔන්න චැලෙන්ජ් එක එයා නියමෙටම කරා. අපි එහෙනම් දැන් මෙයාට ටක් ගාලා වතුර ටිකක් දීලා අපි වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔයාලට සැරයිද ගොඩ? මට දාන්න නෑ. ඒක මාර සැරයි එහෙම වුණාට නේ. පට්ටම සැරයි වුණාට. තොල කට සේරම දනවා. මගේ කටහඬ වෙනස් වෙලා තියෙන මට පොඩ්ඩක් සෙම්පිරිස්සාව තියෙන පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඔය ඔන්න මේ. සැරේ කොච්චර ගන්න සැරේ? ඔව්. චුචු. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. අපි ආයෙත් ඔයාලට අපේ වීඩියෝ එක හොඳ නම් ඔන්න ඉතින් කමෙන්ට් කරන්න පුළුවන්. හොඳ චැලෙන්ජ් එකක් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් අපිට. අපි මේ චැලෙන්ජ් එක අනිවාර්යෙන් ගේනවා. ඉතින් අපි අදට කඳුළුත් ඇවිල්ලා. ඉතින් අපි අදට වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔයාලා අපේ අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරන්න කියලා ඉතාම ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. බයි බයි..